ඔයාලා සත්ත පාලනය කරනවා නම් අනිවාර්යයෙන්ම ඉන්න ඕනේ පේජ් එකක් තමයි මේක. කුකුලෙක්, තාරාවෙක්, ඌරෙක්, වටුවෙක්, හරකෙක්, එළුවෙක් මේ ඕනෑම සත්ව පාලනය කරන ගොවි මහතුන් සඳහා තමයි මේ පේජ් එක අපි ඕපන් කරලා තියෙන්නේ. මේ තියෙන්නේ අපේ ඔෆිසියල් Facebook page එක. ඔයාලා අනිවාර්යයෙන්ම මේක ෆලෝ කරලා තියාගන්න. දැනට ඇමතුම් ගොඩක් එනවා. හැම එකකටම තේරුම් කරමින් ඒවට උපදෙස් දෙනවා. මේ සියල්ලම වෙන්නේ නොමිලේ. ඔයාලගේ පැත්තෙන් වෙන්න ඕන එකම එක දෙයයි මේක ලයික් කරලා ෂෙයා කරලා ෆලෝ කරලා තියාගන්න. ඒකේ ස්ක්‍රීන්ෂොට් එකක් මේ පේන WhatsApp අංකයට යොමු කරලා ඔයාගේ ඇමතුම අපිට ලබා ගන්න. අපගේ YouTube channel එකක් තියෙනවා. ඒකත් subscribe කරලා තියාගන්න. ඒකෙත් සම්පූර්ණ විස්තරය දානවා සත්ව පාලනය පිළිබඳව. ඔයාලට ඉන්නේ එක සතෙක් වෙන්න පුළුවන්. සත්තු ගොඩක් වෙන්න පුළුවන්. අනිවාර්යයෙන්ම ෆලෝ කරලා තියාගන්න. අපි එක්ක සම්බන්ධ වෙන්න එකම හේතුව සත්ව පාලනය සම්බන්ධ අවුරුදු 20ක පළපුරුද්දක් ඇති උපදේශකයන් ඔබේ සත්ව පාලනය සඳහා නිවැරදි උපදෙස් ලබා දීමයි. අපේ පහසුව සඳහා ඔයාලට මේ දීලා තියෙන WhatsApp number වලට ඔයාලගේ පණිවිඩය වොයිස් මැසේජ් එකක් විදිහට අපිට එවන්න. අපි ඊළඟ ඇමතුම ඔයාට ගන්නේ. අපි මේ ඇමතුම් ගොඩක් ලැබෙනවා. මේ තියෙන්නේ අපේ TikTok ගිණුම. මේ TikTok ගිණුමට ෆලෝ කරලා ලයික් කරලා ෂෙයා කරලා තියාගන්න. ඔයාලගේ ප්‍රශ්න අපිට ඉදිරිපත් කරන්න. අපි පොදුවේ වීඩියෝ එකක් දානවා. ඒ සම්පූර්ණ ඔයගොල්ලන් එක එක්කෙනාට උත්තර දෙන්නේ නැතුව සම්පූර්ණ වීඩියෝ එකක් දානවා. ඒ ප්‍රශ්නයට සරල විසඳුමක් විදියට. එහෙනම් ජය වේවා..